चले आओ पास मेरे थोड़ा. Welcome back to my channel. මගේ channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම කියලා දෙන්න හදන්නේ මෙන්න මේ makeup look එක කොහොමද කරගන්නේ කියලා. මම makeup look එක කරගත්තේ Garnier එකේ BB cream එකෙන්. ඉතින් ඊට කලින් මගේ channel එක subscribe කරලා නැති අය ආදරෙන් මතක් කරනවා මගේ channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්න කියලා. Skin moisturizer, sun protection, foundation, primer, vitamin C මෙන්න මේ Garnier BB cream එකේ අන්තර්ගත වෙනවා. බොහෝම චුට්ටයි ගන්න ඕනේ. මෙන්න මේ වගේ ප්‍රමාණයක් අරගෙන මුළු මූණෙම ගා ගන්න. ඒ වගේම beauty blender එකක් ඕනේ නැහැ. අතින් හොඳින් මුළු මූණෙම ගා ගන්න. අමතක නොකර බෙල්ලෙත් ගා ගන්න. තන තන කුටි වගේ හිටින්නේ නැති වෙන්න එකම ලේයර් එකකට හොඳින් මුනේ ආලේප කරගන්න. දැන් පවුඩර් කරගන්න තමයි හදන්නේ. ඇස්සට හොඳින් පවුඩර් කරගන්න. ඇත්තටම පවුඩර් කිරීම අත්‍යවශ්‍ය නැහැ. මට තියෙන තෙල් සහිත සමක් හින්දා තමයි මම පවුඩර් කරගන්නේ.